ආදරෙන් පිළිගන්නවා ඔයාලා හැම කෙනෙක්වම. ඔයාලා මේ දකින්නේ අද මැදින්පුර පසළොස්වක පොහෝ දින මගේ ගෙදර ලොව්තුරා සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේට මා ඉතාමත් ගෞරවයෙන් ශ්‍රද්ධාවෙන් මගේ උපරිම ශක්ති ප්‍රමාණයෙන් සකස් කොට පූජා කරගන්නා ලද දහවල් සම්බුද්ධ පූජාවයි. ඉතින් දැක බලාගෙන හිත පහදවා ගන්නා පින් කැමති ඔයාලා හැම කෙනෙක්ටම මම මේ පින් අනුමෝදන් කරනවා. අනුමෝදන් වේවා. අවදි වී උසස් වෙන්න උදව් දෙන අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. එතෙක් ඔයාලා හැම කෙනෙක්ගේම ජීවිතවලට මේ විශ්වය පුරා විහිදී තියෙන සියලුම සුභවාදී ශක්තීන්ගේ ආශිර්වාදය ලැබේවා..